නෙට් එක කැඩුවේ කවුද ශාෂා? නෙට් එක කඩලා තියෙනව නේද? අර ෆෝන් එක වැටුණා. අනේ ඉතින් ඕක කියන්නේ. මේ ඔයාට එන්නද ඔය නෙට් එක කඩාලා තියෙන්නේ? නෙට් එක කඩලා තියෙන්නේ ඔයාට මූණ දාන්නද නෙට් එක ඇතුලේ? ඈ? ඇස් දෙක මෙතන දාලා මූණ මෙතන දාලා. ඇස් දෙකයි කටයි අඳාගෙන තියෙන්නේ. ඈ? මං ගෙදර දෙයක් පාවිච්චි කරන්නේ කොහොමද? ඈ? මේ මේව විනාශකාරී වැඩ කරන්නේ කවුද? ඈ? ඈ? ඔයාට එන්නද මේ මූණයි කටයි හදන්න තියෙන්නේ? අප්පා බඩගිනිද? හලි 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 ඉතින් හලි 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 ඉතින් හලි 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 තුමුදා තුමුදා ඔයාට කල මෙන්න මෙතන ඔයාගේ ස්ථානය එතන. මේ මේ ඉතුරු ටිකත් කඩන්න නැතුව යන්න. සවාසිකා අපරාධ කරන්න එපා මේ විදියට දෙයියනේ. මේ සල්ලි දීලා මේවා ගෙනල්ලා තියෙන්නේ. යන්න. නරකයා.